ඔයාලා සියලු දෙනාම ඉතාම ආදරෙන් පිළිගන්නවා. අදත් ඔන්න මං ඔයාලට පැල සේල් එකක් අරගෙන ආවා. ගිය වර සේල් වල පැල ඇනුම් කරපු සියලු දෙනාටම වෙනදා වගේම බොහොම ස්තුතියි කියනවා. මට සහයෝගය දෙනවට ඔයාලටත් ඒවා හදාගෙන බොහොම සතුටින් ලස්සන මල් අත්තක් නිර්මාණය කරගන්න පිහිට ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. දැන් අදත් බලමු අපි සේල් එකේ ඔයාලා වෙනුවෙන් ගෙනල්ලා තියෙන පැල ටික මොකද්ද කියලා. අද හැබැයි ඔයාලට මං ගෙනල්ලා තියෙන ඔක්කොම ඇග්ලෝනිමා පැල ටිකක්. හැමෝම ආසයිනේ නිතරම ඉල්ලන්නේ ඒවනේ ගොඩක් අය ගන්නෙ. ඒ නිසා ඔන්න ඒ තියෙන පැල ටිකක් මං ඔයාලට පෙන්නනවා. බලන්න එහෙනම් අද පැල ටිකත් හොඳයිද කියලා. හොඳයි නම් මට කතා කරන්න ඔයාලා 072 0 671 862 කියන අංකයට කතා කරන්න. WhatsApp අංකයත් ඒකමයි. ඒකට පුංචි පණිවිඩයක් දාලා තියන්න. හොඳයි නම්. එහෙනම් බලමු අදත් මං ඔයාලා වෙනුවෙන් ගෙනල්ලා තියෙන්නේ මොනවද කියලා. අංක 1 හැටියට ගෙනල්ලා තියෙන මෙන්න මේ ඇග්ලෝනිමා එක ලොකු පැලයක් එක කට් කරලා ඔයාලට හදා ගන්නත් පුළුවන්. ඒ පැලේ දෙනවා රුපියල් 100කට. ලොකු පැලයක්. අංක 2 හැටියට ගෙනල්ලා තියෙන්නේ මෙන්න මේ පැලය. ඒ මදර් ප්ලාන්ට් එක මං ඔයාලට පෙන්නන්නම්. මේ තියෙන්නේ. ඔන්න ඒකේ පැලයක්. ඔන්න ඒ පැලය දෙනවා රුපියල් 100කට. අංක 3 මේක. ඒ පැලෙත් දෙනවා රුපියල් 100කට. අංක 4 හැටියට ගෙනල්ලා තියෙන්නේ මෙන්න මේ පැලය. අංක 5. ඔන්න අංක 5 හැටියට තියෙන්නේ මෙන්න මේක. ලස්සනයි. ඔන්න ඒ පැලය. අංක 6 ඔන්න බලන්න. අංක 6ට ගෙනල්ලා තියෙන්නේ මෙන්න මේ පැලය. අංක 7. අංක 7 හැටියට ගෙනල්ලා තියෙන්නේ මෙන්න මේ පැලය. සමහර අය ඉන්නවනේ ඇග්ලෝනිමා එකතු කරන්න කැමති අය. සමහර අය මගෙන් අරගෙන ලස්සනට හදලා මට ෆොටෝත් දාන අය ඉන්නවා ඉතින්. හරි සතුටු ඉතින් එයාලා සතුටින් ඒවා හදලා අපිට සතුට ප්‍රකාශ කරලා ලියුම් එවනවා, මේ මැසේජ් දානවා. ඒ සියලු දෙනාටම බොහොම ස්තුතියි. එහෙනම් බලමු අංක 8 මෙන්න මේ පැලේ. අංක 9 හැටියට තියෙන්නේ මෙන්න මේක. ඔන්න අංක 10. ලස්සන ලයිනින් එකක් ගිහිල්ලා ඔන්න අංක 10. අංක 11 හැටියට ඔයාලට දෙන්නේ මෙන්න මේකේ පුංචි පැලේ නෙවෙයි. මෙන්න මේ ලොකු පැලය. බලන්න ඔයාලට කට් කරගෙන පැල කීපයක් ගන්න පුළුවන් මේ. ඒකේ කඳ අනිත් ඒවා වගේ නේ හරි ලස්සනයි සුදු පාට වෙලා යනවා. ඔන්න මේ පැලය. අංක 12 හැටියට තියෙන්නේ මෙන්න මේ පැලය. අංක 13 අංක 14 ඔන්න අංක 15. ඔය ටික ඔක්කොම දෙන්නේ එකේ ඉඳන් අංක 15ට යනකම් මේ පැල ඔයාලට ඕන පැලයක් දෙන්නේ රුපියල් 100 ගානට. අංක 16 හැටියට තියෙන්නේ මෙන්න මේ පැලය. අද තමයි මං ඒකෙන් පැලයක් ඔයාලට සේල් වලට දැම්මේ ඉස්සරෝම. ඔන්න අංක 16. එයත් හරිම ලස්සනයි. ඒ පැලේ දෙන්නේ 150කට. ඒකත් කට් කරගන්න පුළුවන් හොඳට ඔයාලට. කඳ ලොකුවට හැදිලා තියෙන්නේ. ඔන්න එන අංක 16 150යි. අපි අංක 17 බලමු. මෙන්න මේක එකත් ලොකු පැලයක්. ඒකේ පැල දැම්මෙත් අද තමයි මම සේල් එකට. ඒකෙත් පැල තියෙනවා ඔයාලට ඕන නම් ඉල්ලන්න. ඒ පැලේ දෙන්නෙත් 150කට. අංක 18 හැටියට තියෙන්නේ මෙන්න මේ පැලය. මේකේ දැන් තියෙන මේ පැලේ විතරයි. අනිත් ඒවා ඔක්කොම අපි සේල් වලදී ඉවර වුණා. ඒ පැලේ දෙන්නේ 250කට. එයාලත් මේ කඳ හොඳට තියෙන ඔයාලට කට් කරගන්න පුළුවන්. මලකුත් එනවා දැන්. ඒක 250කට දෙනවා අංක 18. අංක 19 හැටියට තියෙන්නේ මෙන්න මේක. ඒ පැලත් අද තමයි මම සේල් එකට දැම්මේ. මේ පොඩි පැලේ නෙවෙයි, මේ ලොකු පැලේ. ඒකත් දෙනවා ඔයාලට 150කට. ඒකේ පැලේකුත් තියෙනවා. මේ ලොකු පැලේ තමයි ඔයාලට දෙන්නේ 150කට. ආ ඒක අංක 19. අංක 20 එකෙත් මල් එනවා දැන්. මේ ඉන්නේ මැදින්ම සමහර අය මිස්ලා මගෙන් කතා කරලා හැව ඇග්ලෝනිමා වල මල් එනවද කියලා. ඔන්න මේකෙත් මලක් එනවා. ඔන්න ඒ පැලෙත් දෙන්නේ 150කට. ඔන්න ඔය පැල 20 තමයි මං අද ඔයාලට ගෙනාවේ. එහෙනම් හොඳයි නම් මට කතා කරන්න. එහෙම නැත්නම් මැසේජ් එකක් දාන්න. නැවත වතාවක් මගෙත් එක්ක රැඳිලා ඉන්න වීඩියෝ වල හැමදාම මගෙත් එක්ක රැඳිලා ඉන්න ඔයාලා සියලු දෙනාටම බොහොම ස්තුතියි කියනවා. සියලු දෙනාටම තෙරුවන් සරණයි. සතුටින් ඉන්න පිහිට ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි.